Hello friends, ඔන්න අද අපි ඔයාලට ගෙනාවා 24 inch frameless monitor set එකක්. මෙන්න මේ බ්‍රෑන්ඩ් වලින් තමයි guys අද අපි මොනිටර් සෙට් එක ගෙනල්ලා තියෙන්නේ. LG brand එකෙන් සුපිරිම මොනිටර් එකක්. ඒ වගේම Lenovo ThinkVision පට්ට ක්වොලිටි මොනිටර් එකක්. ඒත් එක්කම Dell U series monitor එකක්. HP brand එකේ G4 iCare monitor එකක්. ඉතින් guys මේ LG monitor එක ගත්තොත් එහෙම අපිට මේකේ ගොඩක් හොඳ IPS panel එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ කලර් ඇකියුරසි එකකුත් තියෙනවා. ඒ වගේම පෝට්ස් විදියට ගත්තොත්, HDMI 2යි, VGA එකයි, 3.5 mm audio out එක බලා ගන්න පුළුවන්. ඊළඟට guys මේකේ ගොඩක් හොඳ ස්පීකර් සෙට් එකකුත් තියෙනවා. ඊළඟට guys මේ Lenovo monitor එක. ඉතින් මේකේ තියෙන්නේ ගොඩක් හොඳ IPS panel එකක්. කලර් ඇකියුරසි එකත් ගොඩක් හොඳයි. ඉතින් මේකේ පෝට්ස් විදියට ගත්තොත් එහෙම HDMI, VGA display ports බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොනිටර් එක ඔයගොල්ලන්ට මූවි බලන්න, ඒ වගේම day to day use වලට ගේම්ස් ප්ලේ කරන්න ගොඩක් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන්. ඊට පස්සේ guys Dell monitor එක. ඉතින් මේ මොනිටර් එකෙත් ගොඩක් හොඳ IPS panel එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් හොඳ කොන්ට්‍රාස්ට් ලෙවල් එකක් තියෙනවා. ඉතින් මේකේ පෝට්ස් විදියට ගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් HDMI එකයි ඩිස්ප්ලේ පෝට් එකයි විතරයි. ඉතින් මේ මොනිටර් එකත් ඔයගොල්ලන්ට ඔෆිස් වර්ක් වලට, ඒ වගේම ඩේ ටු ඩේ යූස් වලට Zoom class එහෙම කරන්න ගොඩක් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන්. ඊළඟට HP monitor එක. ඉතින් මේ මොනිටර් එකෙත් තියෙන IPS panel එකක් තමයි. ඒ වගේම මේකට iCare mode එකක් සර්ටිෆයිඩ් කරලා තියෙනවා. ඉතින් මේ මොනිටර් එකෙත් අපිට HDMI, VGA display port බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොනිටර් එකත් ගේම්ස් ප්ලේ කරන්න, ඩේ ටු ඩේ වර්ක් වලට, ඒ වගේම ඔෆිස් වර්ක් වලට ගොඩක් හොඳ මොනිටර් එකක් කියන්න පුළුවන්. හරි ගයිස්, ඉතින් මේ මොනිටර් සෙට් එක ඔයාලට අපෙන් ගොඩක් සාධාරණ මුදලට ලබා ගන්න පුළුවන්. ඉතින් LG monitor එක රුපියල් 20000යි, Lenovo monitor එක රුපියල් 20500යි, ඒ වගේම Dell monitor එක 21500යි, HP monitor එක රුපියල් 22500යි. ඉතින් ඔයාලට අපේ ෂොප් එක විසිට් කරලා මේ මොනිටර්ස් බයි කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.